අද වින්ටර් ආක් එකේ ෆස්ට් ඩේ එක. වින්ටර් ආක් එකේ ෆස්ට් ඩේ එක මම පටන් ගන්න තීරණය කරේ ගොඩක් අය අකමැති ඒත් මම කැමතිම ලෙග් ඩේ එකකින්. මම වින්ටර් ආක් චැලෙන්ජ් එක පටන් ගන්නේ කිලෝ 87 ග්‍රෑම් 400න්. ඇප් එකෙන්ම කියනවා මං ඕවර් වේට් කියලා. ඕවර් වේට් එක තමා මං වින්ටර් ආක් චැලෙන්ජ් එක පටන් ගන්න ප්‍රධානම හේතුව. උදේ කෑම විදිහට මම ගත්තේ ඕවර්නයිට් ඕට්ස්. ඒකට ප්‍රෝටීන් සෝස් එකක් විදිහට මම යෝගට් දෙකක් ඇඩ් කරලා තමයි හැදුවේ. ජිම් එකට යන්න කලින් මම දවල් කෑම විදිහට සැමන් ග්‍රෑම් 100ක් බිත්තර දෙකක් එක්ක දාලා බැදලා ගත්තා. ජිම් එකට ගිහිල්ලා අද ලෙග් ඩේ එක නිසා මම ෆස්ට් එක්සර්සයිස් එක විදිහට තෝරගත්තේ ලෙග් ප්‍රෙස් එක. ලෙග් ප්‍රෙස් එකෙන් පස්සේ මම ක්වොඩ්ස් වලට ලෙග් එක්ස්ටෙන්ෂන් එක තෝරගත්ත කරන්න. ලෙග් ප්‍රෙස් එකයි ලෙග් එක්ස්ටෙන්ෂන් එකෙන් ක්වොඩ්ස් වලට එක්සර්සයිස් වුණ නිසා ඊළඟට මම හැම්ස්ට්‍රින්ග් වලට එක්සර්සයිස් කරන්න සීටඩ් ලෙග් කර්ල් එක තෝරගත්තා. ඉනර් ඇන්ඩ් අවුටර් තයි වලටත් මම වර්ක්අවුට් කරා. ඒකට වීඩියෝස් නම් ගන්න හම්බුනේ නෑ. අවසාන වශයෙන් මම කාෆ්ස් වලට ස්ටෑන්ඩින් කාෆ් රේසස් කරා ස්මිත් මැෂින් එකේ. ජිම් ගිහිල්ලා ආපු ගමන් මම ක්‍රියටින් ග්‍රෑම් 8ක් වගේ ප්‍රමාණයක් ගත්තා මික්ස් ෆෘට් ඩ්‍රින්ක් එකක් එක්ක. රෑ කෑම විදිහට මම චිකන් බ්‍රෙස්ට් ග්‍රෑම් 350කුත් කෙසෙල් ග්‍රෑම් 150කුත් ගත්තා. ඒක මම දෙපාරකට තමා කෑවේ. කාරෙන් තමා මගේ වින්ටර් ආක් එකේ ෆස්ට් ඩේ එක ඉවර වුණේ. අපි හෙට වින්ටර් ආක් එකේ දෙවනි දවසෙන් හම්බෙමු.